ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමෝම. අද අපි කතා කරන්න යන්නේ pick tool එක සහ wireframe කියන command එක ගැන. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලාම බලමු කොහොමද මේ command එක සහ මේ tool එක හසුරවන්නේ කියන එක. pick tool එක මේ arrow head එක තමයි pick tool එක කියන්නේ. එතකොට මෙතනින් pick tool එක අපිට select කරගන්න පුළුවන්. මේ තියෙන pick tool එක. pick tool එක මේ විදිහට click කරනවා. pick tool එක තමයි එන්නේ. ඒක මෙතන rectangle tool එක ගත්තාම rectangle tool එක අරගෙන rectangle එකක් අඳ ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ආපහු pick tool එක ගන්න shortcut එක උඩ මම type කරලා තියෙනවා වාට. මෙතන තියෙන any tool selected මොකක් හරි වෙන tool එකක් select කරලා තියෙද්දි වාට space click කරපු ගමන් space key එක press කරපු ගමන් වාට මේ pick tool එක ලැබෙනවා. නමුත් text එකක් අපි type කරන ගමන් text එකකින් පස්සේ අපට short key එක විදිහට space key එක පාවිච්චි කරන්න බෑ. ඒ වුණාට අපි control plus space තමයි පාවිච්චි කරන්නේ. control එකත් එක්ක space ගහපුවා අපට ඒත් pick tool එක select වෙනවා. rectangle tool එක අපි අදගත්ත එක අමතරව අපි ellipse tool එකෙන් ellipse එකක් අඳ ගන්නවා මෙතන. එතනත් බලමු select කරගත්තට පස්සේ select කරගෙන මේ color කරගන්න කොහොමද කියන එක. ඊට පස්සේ මේ විදිහට මේක select කහක පාට දාගත්තා. මේ විදිහට මේ දෙක වෙන වෙනම select කරන්න පුළුවන්. එතකොට මේ දෙක අතර තියෙන කොටස click කරද්දි අපට select වෙන්නේ උඩ තියෙන layer එක. එතකොට අපට අවශ්‍ය නැහැ යට තියෙන layer එක මේ උඩදී click කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් ඒක select කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට මේ oval shape එකේ මැද්ද click කරාට මේ අපිට select කරගන්න අමාරුයි. ඒ හින්දා අපි කරන්නේ මේ outline එක තියෙනවනේ rectangle tool එකේ. ඒ rectangle එකේ outline එක තමයි අපි click කරන්න ඕනේ. එතකොට මැද click කරලා මේ විදිහට outline එක click කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ ටික select කරගන්න. ඒ විදිහට තමයි අපි select කරගන්නේ pick tool එක use කරලා. ඒත් එක්කම බලමු අපි කොහොමද මේ object එක select කරගන්නේ, object කීපයක් select කරගන්නේ. එතකොට deselect කරගන්නේ, ඒ කියන්නේ select එක නැති කරගන්නේ කොහොමද? ඊට පස්සේ custom select කරගන්නේ කොහොමද? shift එකත් එක්ක select කරගන්නේ කොහොමද? ඒ දේවල් මම පැහැදිලි කරලා කියන්නම් ඕගොල්ලන්ට. මේ විදිහට අපිට select කරගන්න පුළුවන්. එක object එකක් select කරද්දී ඒක select වෙලා තියෙන එක නැති කරන්න නම් deselect කරන්න අපිට එළිය click කරත් මේ නැති වෙලා යනවා. එතකොට ඒත් එක්කම මේ ESC press කරත් ඔයාලට ඒක නැති කරගන්න පුළුවන්. select වෙලා තියෙන එක තියෙනවා. එතකොට මේ උඩ ඉඳන් අපිට මේ සීමාවෙන් මෙහෙට select කරගන්න අවශ්‍ය නම් සියලුම object අපි මේ විදිහට අදගෙන යනවා. මෙන්න මේ විදිහට. එතකොට සම්පූර්ණ මේ selection එක තියෙන area එක මේ ඇතුලේ තියෙන object ඔක්කොම select වෙලා ඔයාලට පේනවා. මේක ඕන අපිට මේ විදිහට මේක විතරක් select කරගන්නත් පුළුවන්. මේ ටික ඕන නම් ඒ ටික select කරන්න බෑ. මොකද එක object එකක් තියෙන්නේ මේ මෙතන උඩ මේ තියෙන සම්පූර්ණ මේ text එක එකම object එකක් විදිහට තමයි පෙන්වන්නේ. එතකොට text එක එකම group එකකට තියෙන්නේ. ඒ නිසා ඒක සම්පූර්ණ select වෙන්නේ. වෙන වෙනම select කරන්න නම් අපිට text දෙකකට වගේ වෙන් කරගන්න වෙනවා. එතකොට මේ කළු කෑල්ල ඇර කළු rectangle කෑල්ල ඇර අනික් සියලු දේවල් මේ select කරගත්තම ඔයාලට පැහැදිලි කොහොමද මේ select වෙන්නේ කියලා. ඊට පස්සේ shift එකත් එක්ක අපි කොහොමද multiple select එකක් කරන්නේ. ඒ කියන්නේ අපි object කීපයක් select කරගන්න කොහොමද shift key එක click කරගෙන shift key එක press කරගෙන මේ විදිහට click කරගෙන යන්න පුළුවන් අපිට. එතකොට මේ ඔක්කොම select වෙනවා shift එකත් එක්ක click කරද්දී. එතකොට ඒකම එළියෙන් click කරපුවම නැති වෙලා යනවා. ඔයාලට පේනවා නැති වෙලා යනවා. ඉතින් ඒ විදිහට තමයි අපි මේ ඒ වෙනස්කම් කරගන්නේ. එතකොට freehand tool එකෙන් අපි කරන්නේ මොකක්ද කියලා අපි බලමු. අපිට click කරගෙන මේ විදිහට ඇදගෙන යන්න පුළුවන්. ඇදගෙන යන area එක කියන්නේ අපි select කරගන්න area එකේ තියෙන object විතරයි select වෙන්නේ. text object ඒ දේවල් select වෙනවා. pick tool කියන එක select කරලා නැහැ. හරියට ඒ හින්දා ඒක select වෙන්නේ නැහැ. ඔයාලට පේනවා pick tool එක භාගයට select වුණේ හින්දා ඒක සම්පූර්ණ වටේම select වුනේ නැති හින්දා ඒක select වුනේ නැහැ. මේ භාගයට select වුණොත් වෙන්නේ නැහැ. සම්පූර්ණ හින්දා අපි select කරගන්න ඕනේ. මේ විදිහට චුට්ටක් වුණත් select වෙන්නේ නැහැ. සම්පූර්ණ select වෙලා තියෙන්න ඕනේ. මෙන්න මේ වගේ මේකෙන් දැන් භාගයක් මම මේ rectangle වල භාගයට ගත්තට ඒ දේවල් select වෙන්නේ නැහැ. මේ සම්පූර්ණ වෙන red එක විතරයි select වෙන්නේ. ඔයාලට පැහැදිලි මේ කොහොමද selection කරගන්න ආකාරය කියලා. ඉතින්
නැවත මේ ස්පේස් එකේ වින්ඩෝ එක පැත්තේ ක්ලික් කරොත් ඒක නැති වෙලා යනවා සිලෙක්ෂන් එක ඩිස්සිලෙක්ට් වෙනවා. ඔයගොල්ලන්ට මෙතන මේ ඔබ්ජෙක්ට් මැනේජර් කියන තැනින් වලට බලා ගන්න පුළුවන් සිලෙක්ට් වෙලා තියෙන මොනවද කියන එක. ඒත් එක්කම ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් කියන ටූල් එකෙන් අපිට මේ ඔබ්ජෙක්ට් එකක් උඩ ක්ලික් කරලා ඔබ්ජෙක්ට් එකේ වෙනස්කම් රසක් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ පේනවා කොහොමද වෙනස්කම් වෙන්නේ කියලා. ට්‍රාන්ස්ෆෝම් කරගන්න එක තමයි මේ ෆ්‍රී ට්‍රාන්ස්ෆෝම් කියන ටූල් එකෙන් කරන්නේ. මේ විදිහට අපිට ට්‍රාන්ස්ෆෝම් කරගන්න පුළුවන්. අපට අවශ්‍ය පැත්තට අවශ්‍ය දිගට සහ පළලට ට්‍රාන්ස්ෆෝම් කරන්න පුළුවන්. ට්‍රාන්ස්ෆෝම් ටූල් එක හරහා මේ විදිහට බෑක් ස්පේස් කරන්න අවශ්‍ය නම් අපිට මෙතනින් බෑක් ස්පේස් අන්ඩෝ කරන්න පුළුවන්. එතකොට නැත්තම් shift z එක තමයි අන්ඩෝ එකේ ෂෝට් කී එක. එතකොට මේ විදිහට අපි සිලෙක්ට් කරගත්තා. ඩිස්සිලෙක්ට් කරා. ඔයගොල්ලන්ට ඒ පිළිබඳ මන අවබෝධයක් එන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා. තව දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට කියලා දෙන්න. මේ all to dig and select කියන එක. එතකොට alt key එකත් එක්ක අපිට පුළුවන් අපේ ඔබ්ජෙක්ට් එකට යටින් තියෙන තවත් ඔබ්ජෙක්ට් තියෙනවා නම් ඒවා සිලෙක්ට් කරගන්න. මෙතනින් තව ඔබ්ජෙක්ට් තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. මෙතන effect නෙමෙයි layout view වලට ගිහිල්ලා මෙතන wireframe කියලා තියෙනවා. wireframe දැම්මට පස්සේ අපිට මෙන්න මෙතන තව යට තියෙන ඔබ්ජෙක්ට් බලා ගන්න පුළුවන්. අපි ආයෙත් default දාමු. එතකොට යට තියෙන ඔබ්ජෙක්ට් එක අපිට සිලෙක්ට් කරගන්න ඕන නම් අපි කරන්නේ alt එකත් එක්ක ප්‍රෙස් කරනවා. තව පාරක් ප්‍රෙස් කරොත් අනික එකත් අපිට බලා ගන්න පුළුවන්. එතකොට ක්ලික් කරන වාරයකට ඔබ්ජෙක්ට් එකෙන් ඔබ්ජෙක්ට් එකට චේන්ජ් වෙනවා. යට ලේයර් ගොඩක් තියෙනවා නම් ඔබ්ජෙක්ට් ගොඩක් තියෙනවා නම් ඒවට චේන්ජ් වෙවි. මේ alt එකත් එක්ක ක්ලික් කරද්දි චේන්ජ් වෙලා යනවා. ඒක ඔයගොල්ලන්ට මම හිතන්නේ පැහැදිලි වෙන්න ඇති. ඉතින් සිලෙක්ට් කරන විදිය ඩිස්සිලෙක්ට් කරන විදිය alt එකත් එක්ක කොහොමද යට තියෙන ලේයර් එකක් සිලෙක්ට් කරගන්නේ, ඔබ්ජෙක්ට් ගොඩක් කොහොමද සිලෙක්ට් කරගන්නේ, මේ දේවල් සියල්ල මම හිතන්නේ මම අවබෝධයක් ලැබුණා. ඕගොල්ලන්ට පුළුවන් මේක ප්‍රැක්ටිස් කරලා බලන්න. ඉතින් ඕගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා බලන්න. මගේ අඩුපාඩු තියෙනවා නම් ඒවත් කියන්න. මම වෙන්න ඕන තවත් දේවල් තියෙනවා නම් ඕගොල්ලෝ කමෙන්ට් කරන්න පුළුවන්. ලයික් කරන්න මගේ වීඩියෝට. එතකොට මට subscribe කරලා නැත්නම් තාම subscribe කරන්න.